මම ටීනුකා ජීවන්ති. මම third year student කෙනෙක් Colombo University of Sri Lanka වල. මම මේ ආයතනයට සම්බන්ධ වෙන්නේ මුලින්ම ඉන්ඩස්ට්‍රියල් ඉන්ජිනියරින් කෝස් එකේ ෆවුන්ඩේෂන් සර්ටිෆිකේට් කෝස් එකෙන්. ඊට පස්සේ තමයි ලීන් ග්‍රීන් බෙල්ට් කෝස් එක පටන් ගන්නෙ. ඊට ඒක ගොඩක් ස්කිල් තියෙන එක්ස්පීරියන්ස් තියෙන ක්‍රූ එකක් තමයි අපේ ගෲප් එක. ඒකේ යුනිවර්සිටි ස්ටුඩන්ට් කෙනෙකුට හිටියේ මං විතරයි. ඒ වුණාට ඒක දෙයක් වෙන්නේ නැති වෙන්න සර් මට ගොඩක් හොඳට ඉගැන්නුවා. ඒ කියන්නේ ළඟම තිබ්බ මාස් ඉන්ස්ටිටියුට් එකට මම දවස් දෙකක් විතර එක්ස්පීරියන්ස් ගන්න ගියා. ඒ හරහා ලැබපු අත්දැකීම් ගොඩයි. ඒ වගේම අසයින්මන්ට් තිබ්බා. දවස ගානේ සර් හැමතිස්සෙම අපිව ට්‍රැක් කරලා ඒ වගේම ක්වෙස්චන්ස් අහලා ආන්සර්ස් දෙනවද කියලා බලලා හොඳටම ඒක චෙක් කරා. ඇත්තටම ගොඩක් හොඳ නොලෙජ් එකක් සහ එක්ස්පීරියන්ස් එකක් ගත්තා. ඒ වගේම ක්‍රූ එකත් ගොඩක්ම හොඳයි. ගොඩක් එක්ස්පීරියන්ස් ගත්තා කියන එක තමයි මට කියන්න තියෙන්නේ.